දුවේ පුතේ අදත් මම ඔයගලන්
නම් ඒක සෙන්ටිමීටර් වල හරවන්න 10න් බෙදන්න ඕන. ඒ වගේම සෙන්ටිමීටර් ගානක් सेंटीमीटर पहाय इलांगट मिलीमीटर पहाय एक टेक तो कराने तेने देखा है सेंटीमीटर
उत्तर तुंसिय दहाँ पुंची तुंसिय दहाँ सेंटीमीटर अभी एक मुखद तुनाई मीटर दहाँ सेंटीमीटर के अवसान उत्तर लियना अभी बलोम हतरवेणी गाने मेहमे दिलातीयना हेत्त पहाय मीटर पहाय सेंटीमीटर पना सताय मीटर असू पहाय सेंटीमीटर मम एक मिनी मीटर गणांगी आप एक लकमकूत सेंटीमीटर गणांग आप इलाका देखकूत मीटर गणांगी इलाका तुनकूत भविता करना के मिथी अकड़ी सेंटीमीटर गाना एक आप इलाका देखा आप मुखद करानी बिंदु आक दागाना क्या पहाय सेंटीमीटर आप लागाना बिंदु आए पहाय सेंटीमीटर के दें आप मे गलो आड़ करो एक हद्दास पांसी पहाय अड़करा नोने पंदा सत्से असूपहा यदि अड़कर आड़ पास अब उत्तरे हमेना इद्दा सत्से विस्सा एक इद्दा सत्से विस्सा हमें पूछिए इद्दा सत्से विस्सा सेंटीमीटर दें अभी मे गटो विसदाने कहमद अवसान उत्तरे अब लेन पुलवा दाहताय मीटर विस्सा सेंटीमीटर अब बोते बल मेके अवसान गटो मुखाद के पसनी गाने मेहमे पीला तीन दुलहाय किलोमीटर असूवाय दुलहाय किलोमीटर असूवाय दुलहाय किलोमीटर तुंसियाय मीटर वोलिंग अड़कर अन्नलू अटाय किलोमीटर पांसियाय मीटर एक ना लेसी गाना एक ना दुलस दास तुंसियां अड़कर अन्नोनी अट दास पांसिया अड़कर हम उत्तर एनवा तुंदास अटसिया एक ना तुंदास अटसियाय मीटर फिर अपने मे उत्के लियान पुलवा तुनाय किलोमीटर अटसियाय मीटर कियला हरि पुते अभी बलमु आप टेक्स्ट बुक के उगलांट मुनाद दीला तेने के दिगमिनु मडुकिरीम उगलांट टेक्स्ट बुक के तेने 40 वेनी पीटवे केन अलुत पोती 40 वेनी पीटवे इगला मेन्ने मेहेम दीला तेना पंति कांबरेक मीटर 5 दिग सेंटीमीटर 50 दिग बित्तियक इहल दारे दिगे एति तीरुवक चित्र मोस्तरयक एंदीमट तीरणय करला तेनार आगे पंति कामरे मुखद करानी पुं चित्र मोस्तर कंदे आना इतना पलमने दिन एम तीर मीटर एकाय सेंटीमीटर असु अधिक कोटसा निमकरण लादे पुंच कोटसा पंतने विरकर चित्र मोस्तर इतर बित्त को दिख आने मुल दिख प्रमाण अरे पुं दिख प्रमाण अड़करानी एक पहाय मीटर पनाहाय सेंटीमीटर अड़करानी एकाय मीटर असुवाय सेंटीमीटर मेके पुति अरक्रम भावता कलती बाट परवर्तने पहाय दशम पहाय बिंदु मीटर एक दशम अटाई बिंदु मीटर अड़क तुना दशम हताई बिंदु मीटर के लिए अवसान उत्तरे गुड़वा एक अब अवसान लेने तुनाई मीटर हेत्ता वाई सेंटीमीटर एक एक क्रम अने क्रम सामान अड़क उगलांट लेने पुलवा तुनाई मीटर हेत्ता वाई सेंटीमीटर के इतकोट एक आना थर्मल एसी गटलवा कपी बाल पुति निधसून एक्ट निधसून एक दिला तेना तीसते का सेंटीमीटर तुना मिनीमीटर दिख रिबन कबल की कैला कपल आयन करना हताई सेंटीमीटर पहाय मिनीमीटर कुटा कपल व्यर्थ करना इतनी कैलना एक कोटस्ते का अड़करा इतने पलिनी उदाहरण सामान विधि पुंची एक बहुत परवर्तने करना एक अड़क उत्तर अरावा बीसी हतरा सेंटीमीटर अटाय मिनीमीटर के इवागे दिमन क्रमे विशाल बावट परवर्तने तीसरे का दशम तुनाई सेंटीमीटर अतय दशम पहाय सेंटीमीटर अड़कना अवसान उत्तरे ये उत्तरे मरांदेना विसी हतरा दशम अटाई सेंटीमीटर एक विसी हतरा सेंटीमीटर अटाई मिलीमीटर के अवसान उत्तरे अरांतना अभी बलम इलाम निधसुन निधसुन देखे मेन्न मेहमे इलातीयना हयाई किलोमीटर पनाई मीटर रोलिंग अड़करा दिखाई किलोमीटर हाई मीटर इतकोर मुखद करती क्रम देखे मैं उत्तरे अभी तुनाई किलोमीटर तुंसिय पनाहाय मीटर के अरे पुते उगलाम के अभ्यास दीरातीना हतरी देवनी पीटुए दास दशम देखा अभ्यास लेसी के वगे आगती है उगलाम क्रम क्रम देख तुना कीलतने कमद क्रम एक हादरे इवर वेला अब इलांग कोट सटे एकतुवेमो दिग मेनु गुणकिरीम मम्म एक पुते लेसी क्रम को दिग मेनु गुणकरा के
අපි බලමු පළවෙනි අභ්‍යාසය දීලා තියෙන මෙන්න මෙහෙම ගාන ඔයගලගේ ටෙක්ස්ට් බුක් එකේ ගත්තොත් 44 වෙනි පිටුවේ 10.3 අභ්‍යාසයේ පළවෙනි ගැටලුවේ මෙහෙම දීලා තියෙනවා 5 සෙන්ටිමීටර් 2 මිලිමීටර් ගුණ කරන්නලු 5 ඒ කියන්නේ 52 ගුණ කරන්න තියෙන්නේ 5 හරි ලේසි 260 260 එන්නේ පුංචි එකකින් 260 මිලිමීටර් අවසාන උත්තරේ ලියන්න පුළුවන් 26 සෙන්ටිමීටර් 0.1 මිලිමීටර් කියලා. එහෙම නැත්නම් අවසානයේම ලියන්න පුළුවන් 26 සෙන්ටිමීටර් කියලා. අපි දෙවෙනි ගැටලුවට යමු. දෙවෙනි ගැටලුවේදී මෙන්න මෙහෙම දීලා තියෙනවා. 12 සෙන්ටිමීටර් 7 මිලිමීටර් ගුණ කරනලු 5. මුලින්ම අපි එකකේ මොකද පුංචි එකකේ බවට පරිවර්තනය කරගෙන 127 කෙලින්ම 5න් වැඩි කරා. 127 කෙලින්ම 5න් ගුණ කරාම අපිට උත්තරය හම්බෙනවා 635 මිලිමීටර්. 635 තුර අපිට ලියන්න පුළුවන් 63 සෙන්ටිමීටර් 5 මිලිමීටර් කියලා. අපි තුන්වෙනි ගැටලුවට යමු. තුන්වෙනි ගැටලුවේ මෙහෙම දීලා තියෙනවා. 5 මීටර් 25 සෙන්ටිමීටර් ගුණ කරානලු 7. ඒ කියන්නේ 525 7න් ගුණ කරාම 3675ක් උත්තර එනවා. ඒ උත්තරේ ඉන්නේ සෙන්ටිමීටර් වලින්. ඒකෙන්ද අපි අවසාන උත්තරේ ලියනවා 36 මීටර් 75 සෙන්ටිමීටර් කියලා. ඊළඟට හතරවෙනි ගැටලුවේ මෙහෙම දීලා තියෙනවා. 2 මීටර් 50 සෙන්ටිමීටර් ගුණ කරානලු 15. ඒ කියන්නේ 250 ගුණ කරානලු 15. මේක නම් මං කරලා තියෙන්නේ 25 කෙලින්ම 15 ගුණ කරලා අකට බිඳුවක් එකතු කරලා තියෙන්නේ. එහෙම ගුණ කරාම අපිට උත්තරය එනවා 3750ක් කියලා. 3750 එන්නේ උත්තරේ සෙන්ටිමීටර් වලින්. අපි ඒක මීටර් සෙන්ටිමීටර් වලට හරව ගත්තොත් උත්තරේ ලියන්න පුළුවන් 37 මීටර් 50 සෙන්ටිමීටර් කියලා. එතකොට අවසානයේදී ගත්තොත් අවසාන ගැටලුව ගත්තොත් එහෙම මම ඔයගලන්ට කතා කරන ගුණ කිරීමේ ගැටලුව 35 කිලෝමීටර් 7 මීටර් ගුණ කරානලු 5. ඒ කියන්නේ මේ ගැටලුව හදද්දි මතක තියාගන්න ඕනි පුතේ මීටර් ගත්තොත් එහෙනම් මම ඔයගලන්ට කලිනුත් තව ඉලක්කම් තුනක් තියෙනවා. ඉලක්කම් තුනක් නැති නිසා අපි මෙතනට තව ඉලක්කම් බිඳු දෙකක් ඇඩ් කරගන්නවා. එතකොට අපිට එනවා 35007 ගුණ කරන්න තියෙන්නේ 6. එතකොට අවසාන උත්තරය එනවා 210.42 මීටර්. ඒ කියන්නේ 210යි කිලෝමීටර් 42 මීටර් කියලා අපිට ගන්න පුළුවන්. අපි බලමු ඔයගලන්ට ටෙක්ස්ට් බුක් එකේ මොනවද මේ හා සම්බන්ධව ගුණ කිරීම සහ බෙදීම සම්බන්ධයෙන් දීලා තියෙන්නේ කියලා. තෑගි පාර්ශ්වයක් සැරසීමට මීටර 1.80 සෙන්ටිමීටර් දිග රිබන් කැබැල්ලක් අවශ්‍ය වෙනවා. ඒ වගේ පාර්ශ්ව 8ක් සැකසීමට ඕනි ගන්න වහන නම් අපි මොකද කරන්න තියෙන්නේ? 8න් ගුණ කරන්න තියෙන්නේ. පළවෙනි ක්‍රමයේ ඔයගලන්ට සාමාන්‍ය විදිහට 8න් ගුණ කරලා උත්තරය අරගෙන තියෙනවා 14 මීටර් 46 සෙන්ටිමීටර්. ඊළඟට දෙවෙනි ක්‍රමයේ මම ඔයගලන්ට දැන් කියලා දෙන ක්‍රමයේ පුංචිම එකකේ බවට පරිවර්තනය කරගෙන 180 කෙලින්ම 8න් ගුණ කරලා 1440 සෙන්ටිමීටර් කියලා අරගෙන තියෙනවා. ඒක අවසානයේ ලියලා තියෙනවා 14 මීටර් 46 සෙන්ටිමීටර් කියලා. අපි ඊළඟ ගානට යමු. 3 සෙන්ටිමීටර් 7 මිලිමීටර් ගුණ කරානලු 5. ඒකත් අර විදිහටම 5න් ගුණ කරාන් පස්සේ අපට උත්තරය ඇවිල්ලා තියෙනවා 185ක්. එතකොට 185 ලියලා තියෙනවා කොහොමද? 18 සෙන්ටිමීටර් 5 මිලිමීටර් කියලා. ඊළඟට ඒක දෙවෙනි ක්‍රමයේ මොකද කරලා තියෙන්නේ? මම අර කියලා දුන ක්‍රමයටම හදලා තියෙනවා. පුංචි එකක බවට පරිවර්තනය කරගෙන 37 සෙන්ටිමීටර් මිලිමීටර් ගුණ කරලා 5න් 185 මිලිමීටර් වෙනවා. එතකොට අවසාන උත්තරය ගන්න පුළුවන් 18 සෙන්ටිමීටර් 5 මිලිමීටර් කියලා. එතකොට පුතේ අන්තිම ගාණේ ඒගොල්ලන් දීලා තියෙන නිදර්ශනේ දීලා තියෙන මෙන්න මෙහෙම. 3 කිලෝමීටර් 175 මීටර් ගුණ කරානලු 12. ඒකත් ඔයගලන්ට කැමති ක්‍රමයකට හදන්න පුළුවන්. ලේසියම 12න් ගුණ කරලා එතකොට අපිට උත්තරය එනවා 38100. 38100 අපිට ලියන්න පුළුවන් 38 කිලෝමීටර් 100 මීටර් කියලා. දුපුති මේකෙත් ගැටලුවේ දීලා තියෙන 16.3 අභ්‍යාසය 44 වෙනි පිටුවේ පුංචි ගැටලු 6ක් තියෙන්නේ. ඕගලන් මේක මන් දන්නා ඔයගලන්ට මේක ලේසියම හදන්න පුළුවන්. චක්‍රය දන්නවා නම් ගැටලු සුළු කරන්න වරද්දන්න තු කරගන්න පුළුවන් නම් මේකේ ඕනම ගැටලුවක් ඔයගලන්ට හදන්න පුළුවන්. මේකේ ගැටලු ගණන් 6ත් හදලා ඉවරලා පුතේ අපි ඊළඟ කොටසට එකතු වෙමු. දිගමිනුම් බෙදීම. පුතේ මම මේකටත් ඔයගලන්ට කියලා දෙන්නම් කෙටි ක්‍රමයක් මේ ගණන් බෙදෙන විදිය. ඒකට ඔයගලන් ලේසියෙන් හදාගෙන යන්න පුළුවන්.
දැන් 15 සෙන්ටිමීටර් පළවෙනි ගානේ දීලා තියෙනවා 15 සෙන්ටිමීටර් 6 මිලිමීටර් තුනෙන් බෙදන්නලු මම කරලා තියෙන්නේ මොකද්ද මුලින්ම මේක පුංචි එකකේ බාට පරිවර්තනය කරගන්නවා ඒ කියන්නේ 156 මිලිමීටර් වලට හරව ගන්න 156 මිලිමීටර් බෙදනවා තුනේ 156 තුනෙන් බෙදුවාම උත්තරේ හම්බෙනවා 52යි 52 උත්තරේ එන්නේ මිලිමීටර් වලින් පුංචි එකකේ ඒකෙන්ද අවසානයේ අපි උත්තරේ ලියනවා 5 සෙන්ටිමීටර් 2 මීටර් කියලා ඊළඟට දෙවෙනි ගැටලුව දෙවෙනි ගැටලුවේ දීලා තියෙනවා ඔයාලන්ට 96 සෙන්ටිමීටර් 6 මිලිමීටර් බෙදන්නලු 7 ඒ කියන්නේ මේකත් අර පුංචි ක්‍රමයේ පුංචි එකකේ බවට පරිවර්තනය කරගත්තාම 966 මිලිමීටර එනවා මේක 7ෙන් බෙදුවාම මොකද වෙන්නේ උත්තරය අපිට කෙලින්ම එනවා 966 7ෙන් බෙදුවාම 138 ඒ කියන්නේ අපිට 138 මිලිමීටර අපිට ලියන්න පුළුවා 13 සෙන්ටිමීටර් 8 මිලිමීටර් කියලා අපි බලමු තුන්වෙනි ගැටලුව තුන්වෙනි ගැටලුව 12 මීටර් 48 සෙන්ටිමීටර් බෙදන්නලු 8 ඒ කියන්නේ 1248 කෙලින්ම 8ෙන් බෙදුවාම අපිට දීර්ඝ ක්‍රමයට බෙදන්න පුළුවන් බෙදුවාම අපිට උත්තර එන 156 156 එන්නේ කුඩා එකකින් ඒ කියන්නේ සෙන්ටිමීටර වලින් අපි ඒක අවසාන උත්තරේ ලියනවා 1 මීටර් 56 සෙන්ටිමීටර් කියලා ඊළඟට හතරවෙනි ගැටලුව හතරවෙනි ගැටලුවේ දීලා තියෙනවා 205 මීටර් 70 සෙන්ටිමීටර් බෙදන්නලු 8ෙන් මේ ගැටලුව නම් ඇත්තම පුතේ ඕගලන් ග්‍රේඩ් 6 එකේදී 10ෙන් 100ෙන් 1000ෙන් බෙදන්න ඉගෙන ගත්තානේ කරන්න තියෙන අග බිඳුවක් අඩු කර කපන්න තියෙන්නේ ඒත් මම ඕගලන් නිකන් බෙදෙන විදිහත් පෙන්වලා දීලා තියෙනවා ඒ කියන්නේ 20570 10ෙන් බෙදුවම කිලිම අපි දන්නවා බෙද බෙදා ඉන්න ඕනේ අපි අග බිඳුව අයින් කරාම හරයි ඒක උත්තරේ එනවා 2057 2057 එන්නේ සෙන්ටිමීටර් වලින් අපි ඒක අවසානයේදී ලියනවා 20 මීටර් 57 සෙන්ටිමීටර් කියලා ඊළඟට අවසාන ගැටලුව ගත්තොත් පුතේ මෙන්න මෙහෙම දීලා තියෙනවා. මේ ලේසි පාඩම හරිම ලේසි අභ්‍යාසයක්. හරි පුතේ ඔයගලන් 16.4 අභ්‍යාසය පහසුවෙන් දැන් ඔයගලන්ට කරන්න පුළුවන්. ඒ කොටස සම්පූර්ණ කරලා ඉවරලා හරි අපි පුංචි කාලේ ඉඳලා පරිමිතිය කියන්නේ මොකද්ද කියලා දන්නවා පරිමිතිය කියන්නේ සාමාන්‍ය වටේ දිග අපි දන්නා ක්ලාස් රූම් එකේ ගත්තොත් එහෙම වයිට් බෝඩ් එකේ අපිට පරිමිතිය වහන්න කිව්වොත් අපි මොකද කරේ ඔයාලට මතක ඇති ග්‍රේඩ් 6 එකේදී කොහොමද පරිමිතිය හෙව්වේ කියලා ඔව් මීටර කෝදු වාරගෙන අපි දිග පළල ටික වටේ තියෙන දිග පළල ටික අපි එකතු කරා එතකොට පරිමිතිය කියලා ගත්තොත් එන්නේ සංවෘත තල රූපයක පැති සියල්ලේ දිග වල වල එකතු ඒ කියන්නේ පැති දෙක තුනක් තියනවනේ පැති තුනේකට පැති හතරක් තියෙනවනේ පැති හතරෙම එකතු ඒ කියන්නේ වටේ දිග වල වල එකතු තමයි අපි පරිමිතිය කියලා ඉගෙන ගත්තේ. ඊට එක්න පුංචි උදාහරණයක් දීලා තියෙනවා ත්‍රිකෝණයේ පරිමිතිය හොයන්න. මේ දීලා තියෙන්නේ පාද තුනේ එකිනෙකට වෙනස් කියන්නේ විෂම ත්‍රිකෝණයක් දීලා තියෙනවා. එක පාදයක් සෙන්ටිමීටර 5යි අනිත් පාදෙ සෙන්ටිමීටර 7යි අනිත් පාදෙ සෙන්ටිමීටර 8යි. හරි ලේසි ත්‍රිකෝණයේ පරිමිතිය හොයන්න නම් පාද තුන එකතු කරන්න තියෙනවා. එකතු කරාම අපිට එනවා උත්තරේ 20 සෙන්ටිමීටර කියලා. අපි බලමු ඊළඟ උදාහරණය. ඊළඟ උදාහරණය සමපාද ත්‍රිකෝණයක් දීලා තියෙනවා. ඒ ත්‍රිකෝණය ඒගොල්ලන් පෙන්නලා තියෙන එක පාදයක් වෙන්නේ A කියලා. ඒ කියන්නේ හැම පාදයක්ම දිග එන්නේ A කියලා. පරිමිතිය ඒගොල්ලන් දීලා තියෙන සූත්‍රය P සමානයි. එහෙනම් මොකද වෙන්න ඕනේ? A එකතු කිරීම A එකතු කිරීම A. ඒ කියන්නේ තව විදිහකට අපිට මේක ලියන්න පුළුවන් P සමානයි 3A. ඒ කියන්නේ A අකුරු 3ක් තියෙන එකතු කරාම 3A වෙනවා. එතකොට ත්‍රිකෝණයේ පරිමිතිය මෙම දීලා තියෙන සමපාද ත්‍රිකෝණයේ පරිමිතිය ගන්න පුළුවන් P සමානයි 3A. අපි බලමු ඊළඟ උදාහරණය. සමචතුරස්‍රයක් දීලා තියෙනවා. පැති හතරම එකම සයිස්. එක පැත්තක් A. එහෙනම් අනිත් පැතිය හැම එකක්ම A වෙනවා. එතකොට මෙම සමචතුරස්‍රයේ පරිමිතිය P කියලා ගත්තොත් P සමාන වෙනවා A එකතු කිරීම A එකතු කිරීම A එකතු කිරීම A. ඒ කියන්නේ තව විදිහකට ලියන්න පුළුවන් p සමාන වෙනවා 4a කියලා. ඒ කියන්නේ a ව 4 එක සැරේම එකතු කරලා 4a කියලා ලියන්න පුළුවන්. අපි බලමු ත්‍රිකෝණාශ්‍රයක පරිමිතිය හොයලා තියෙනවා ඊළඟ නිදසුන. ත්‍රිකෝණාශ්‍රය දිග දීලා තියෙනවා l parallel දීලා තියෙනවා b. ඒ කියන්නේ p සමාන වෙනවා l එකතු කිරීම b එකතු කිරීම l එකතු කිරීම b. ඒ කියන්නේ l අකුරු දෙකක් තියෙන නිසා p සමානයි 2l එකතු කිරීම 2b.
මේක තවත් විදිහකට ලියන්න පුළුවන් දෙකේ ඉලක්කම දෙක දෙකේම පද දෙකේම පොදු නිසා වරහණෙන් එළියට අරගෙන p සමානයි 2වාරයක් l එකතු කිරීම b කියලා. හරිම ලේසි පුතේ පරිමිතිය කියන්නේ වටේ තියෙන දිගවල ටික නිකම්ම එකතු කරන්න දෙන්නේ. අපි බලමු ඒගොල්ලන් දීලා තියෙන නිදසුන එක. නිදසුන එකේ දීලා තියෙන සමපාද ත්‍රිකෝණයක පාදයක දිගේ දීලා තියෙන 7 cm 2යි. පරිමිතිය दहातुन दहातुन किलम देखें मेडिकल तर उत्तर में अपने गाने पड़ा विसी हाई सेंटीमीटर हर मेले अभ्यास पाड़मा पुते लगे हाथ नमें पीटे टेक्स्ट बुक अलग पुते हाथ नमें पीटे दीलती है ना दस दशम पहा अभ्यास गाना पहाकती है ना हर लेसिन संपूर्ण कराना पड़ा අපි දැන් බලමු සාරාංශයට මේ පාඩමේ මම කිව්වා ඔයගලන්ට පාඩම පටන් ගන්න ඉගෙන ගන්න ප්‍රධාන කොටස් පහයි පළවෙනි කොටස දිගවල කොහොමද එකතු කරන්නේ ඊළඟට දිග අඩු කරන්නේ කොහොමද ඊළඟට දිග ගුණ කරන්නේ කොහොමද දිග බෙදන්නේ කොහොමද කියන එකතු කිරීම අඩු කිරීම ගුණ කිරීම බෙදීම ඊට අමතරව පරිමිතිය හොයන්නේ කොහොමද වටේ දිගවල ටික එකතු කරලා හොයන්නේ කොහොමද ඒතර සාරාංශයේදී මතක තියාගන්න තියෙන්නේ මෙන්න මේ ටික एक मुनिम लेसन के स्टार्ट करा थी कि वह दहा मिलीमीटर एक तुन हम एक सेंटीमीटर कोलना गया इवागे में सेंटीमीटर सीया के तुन हम एक मीटर है कोलना गया इवागे में मीटर दाहा के तुन हम एक किलोमीटर है कोलना गया इतको ईटा मत समपाद त्रिकोण के नाम परिमित का तुम आइए सम सचराष्ट्रीय का तुम परिमित का तो हतराइए एक पता एना त्रिकोणाश्रय दोनों